අද අපි කරන්න යන්නේ මෙන්න මේ දෙකේ කම්පෙයාර් කරලා මොකද්ද රහස කියලා. මේක පලම් දෙකක් මේ කොත්මලේ එකෙන් ගහලා තියෙන්නේ, අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. මේ කලින් සෙට්ලා නෑ, අපි කාලා බලමු. හරි, දැන් අපි අන්බොක්ස් කරන්න යන්නේ. ඒක කඩ ගැහිලි එකපාරට. මේ වී නෑ, අනිත් එකත් මේ ඕපන් කරගන්න. මට දෙන්න. ඒක පැකේජින් එක හොඳ එකපාරින්. කඩලා දාන්න. අපි දැන්නනේ කලින්, ඒ නිසා මේක හොඳට හදලා. හරි. එහෙම නෑ, ඒක වෙන එක. නෑ, කොත්මලේ, කොත්මලේ නෙමෙයි, අපි පොල් අයිස්ක්‍රීම් වෙන කලින් ගියේ. හරි. කාලා බලමු. වැඩේ මේක කිරි පලමක් වුණා. අනිත් එක නිකන් වතුරනේ. රුපියල් 50 මේක බට ලාභයි ඉතින්. ඒක රහයි. ඔය. ඇත්තටම මේ. මේ අඹ එක පොඩි කාලේ කාපු අඹ එකේ රස එනවා. මම අඹ එක සෙට් වගේ. ආ, අඹ එක දෙන්න. ඒකේ කිරි රහ එනවා හොඳට. අර මේ කියන්නේ ෆ්ලේවර්ඩ් රහසත් එක්ක කිරි රස එනවා නේද? අර කෙමිකල් ගතිය. ආ, අඹ එක ඉල්ලගත්තා. අඹ එක රහයි මං හිතන්නේ මේකට වඩා ඒක. නෑ, ඒකත් ඕකත් රහයි. ඔක දෙන්න. දෙකම රසයි. හරි. එහෙනම් ඒක නම් ඇත්තටම හොඳයි. ගිහින් එන්න. ඉල්ලෙන.